Introducing Litro Home Delivery app. Simply download our Litro Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litro Home Delivery. Just made easy. සාදරයෙන් පිළිගන්නවා කුක් විත් මොහන් YouTube channel එකට. අද ඔයගලන්ට මම පෙන්නන්න හදන්නේ අල වලින් හදන කෑමක්. ඇත්තට මේක කෑම වර්ග දෙකක් අද හදනවා මම. rocket potato and potato kiwis. මේ දෙක තමයි අද ඔයගලන්ට මම හදන හැටි පෙන්නන්නේ. rocket potato kiwi. මේ දෙක හදන්න අවශ්‍ය කරන බඩු ටික මම අද ගෙනල්ලා තිනවා. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා butter, අල, oil, කිරි, nutmeg, අත සාදික්කා, chopped parsley, cheese, ලුණු, පාන් පිටි, ගම්බිරිස්, පාන් කුඩු සහ තක්කලි සෝස්. මෙන්න මේ ද්‍රව්‍ය තමයි අද මට අවශ්‍ය වෙන්නේ මගේ potato kiwi එක සහ rocket potato එක සාදා ගන්න. දැන් මම මේ සඳහා මුලින්ම අල ටික තමයි මෑෂ් කරපු අල තියෙන්නේ මෙතන. ඒක බෝල් එකකට දා ගන්නවා. ඊළඟට මේකට බටර් ටිකකුත් එකතු කර ගන්නවා. මම මේකට කිරි ටිකක් එකතු කර ගන්නවා. නට්මෙග් මේ සාදික්කා කුඩු ඉතින් අනිවාර්යයෙන්ම පුළුවන් නම් මේකට එකතු කර ගන්න. මොකද මේකෙන් හොඳ රසක් එකතු වෙනවා. ලුණු කුඩු සහ ගම්බිරිස්. දැන් මේක හොඳින් කලවම් කරගන්න ඕනේ. මම මේකට පාස්ටි ටිකකුත් මෙහෙම එකතු කරගන්නවා. දැන් අපි හොඳට මික්ස් කරගෙන තින්නේ. මට දෙයක් කියන්න තියෙනවා. අපි දැන් මුලින්ම හදන්නේ rocket potato එක. ඊට පස්සේ තමයි දෙවෙනුවට තමයි අපි potato kiwi එක හදන්නේ. ඒ වගේම තවත් විශේෂයක් තියෙනවා. දැන් මම මේ හදපු මික්සර් එක වතුර ගතිය නැහැ. අර කිරි ටිකක් මම එකතු කරාට වතුර ගතිය නැහැ. Tamanට වතුර ගතිය වගේ ටිකක් වැඩි කියලා හිතුනොත්, අල එකේ වතුර ගතිය වැඩි කියලා හිතුනොත්, ඔයගොල්ලන්ට පුළුවන් පාන් පිටි ස්වල්පයක් මේකට එකතු කරන්න වතුර ප්‍රමාණය අඩු කරගන්න. රයිට් දැන් මම මේ rocket potato එක හදන්න පාන් පිටි ටිකක් මම මේ ප්ලැටර් එකට එකතු කර ගන්නවා. ඒක පුළුවන් මේක මෙන්න මේ විදිහට ඒක රෝල් කරගන්න. rocket potato එක මෙන්න මේ ආකාරයෙන් දිගට හදාගත්තා. ඊළඟට මම මේක හදනවා කිව්වේ potato kiwi. potato kiwi එකත් මේ මිශ්‍රණයම තමයි මම පාවිච්චි කරන්නේ. මේකට මීට අමතරව මම දානවා cheese එකතු කර ගන්න ඕනේ. මේ වගේ බෝල හදන්න. මේක විශේෂයෙන්ම කියන්න ඕනේ පොඩි ළමයි ගොඩක් කැමති කෑමක් වෙන්න පුළුවන් මේක. අපිට ක්‍රිස්මස් ඉස්සරහට එනවා. ක්‍රිස්මස් එකට ඕගොල්ලන්ගේ ගෙදරට කවුරු හරි එනවා නම් ඕගොල්ලන්ට පුළුවන් පේමේසෙට මේක නැත්තම් අපිට පුළුවන් රෑ කෑමකට මේකත් එක්ක ඔයගොල්ලෝ හදන ප්‍රධාන කෑමට අමතරව මේ rocket potato එකක් වගේ එකක් දෙන්න. රයිට් මෙන්න මේ ආකාරයෙන් මම කිව්වා දැන් බෝල කරපු අල ටිකට මෙන්න මේ විදියට හිලක් හදා ගන්න පුළුවන් අපිට. එදට හිලක් මෙන්න මේ විදිහට හිල හදලා මේකට චීස් ටිකක් අපිට ඇතුළට ස්ටෆ් කරගන්න පුළුවන්. ඇතුළට දාන්න පුළුවන් චීස් ටික මම ග්‍රේට් කරලා තින්නේ. මේම චීස් ටික මැදට දාලා ආයෙසරක් මේක බෝල් කරගන්න. දැන් අපි potato kiwi එක හදලා ඉවරයි. එක පැත්තකින් තියන්න ඕනේ. දැන් ඊළඟට bed drums කරන්න විතරයි තියෙන්නේ. දැන් rocket potato එකත් මම මේ විදිහට දිගට හදාගත්ත rocket potato එකත් මම කෑලි වලට කපනවා. අපි දැන් potato kiwi එකත් හදලා ඉවරයි. rocket potato එක හදලා ඉවරයි. දැන් අපිට තියෙන අන්තිම වශයෙන් මේක bed drums කරලා බැද ගන්නයි. ගැඹුරු තලයේ බැද ගන්න ඕනේ. දැන් මේ සඳහා මට බිත්තරයක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. බිත්තරේ දීප් කළා තමයි මේ පාන් කුඩු ටික තවට ගන්න ඕනේ. ඒ හින්දා දැන් මම මෙන්න මේ විදිහට තමයි bed drums කරන්න ඕගොල්ලෝ පෙන්නන්නම්. මුලින්ම පාන් පිටි එකේ දැම්මා. ඊට පස්සේ
විස්තරයකේ ඔබලා තමයි මේක ගන්න ඕනේ. අපි දැන් පිළියෙල කරගත්ත පොටෑටෝ කිවි එකයි ක්‍රොකට් පොටෑටෝ එකයි දැන් ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. අපි දැන් අපේ ගැඹුරු තෙලේ බැදගත්ත පොටෑටෝ කිවි එකයි ක්‍රොකට් පොටෑටෝ එක හදලා ඉවරයි. මෙන්න මේ ආකාරයෙන් ඔයගොල්ලන්ට පුළුවන් අමුත්තන්ට ඔයගොල්ලෝ ගෙදරට එන විශේෂයෙන් ක්‍රිස්මස් වලට එන ඔයගොල්ලන්ගේ නෑදෑ හිත විතුරන්ට මේ වගේ හොඳ ලස්සනට ඇරේන්ජ් කරලා මේක පිළිය ගන්නන්න. ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න.